මෙත් සිතේ අසිරිය. මෙත් සිත ප්‍රගුණ කරගත්ත උත්තමයා අපගේ ශාස්තෘන් වහන්සේ බුදුරජාණන් වහන්සේ ඒ මෙත් සිතේ අනුහසින් අසීරු භයානක අය පවා දමනය කළා. ඒ නිසා බුදුරජාණන් වහන්සේට කියනවා පුරුෂ ධම්ම සාරථි කියලා. පුරුෂයන් දමනය කරන්නට ශ්‍රේෂ්ඨයි, අග්‍රයි. ඒ අග්‍ර වූ මෙත් සිතින් නොහික්මුණ අය දමනය කළා. ඒ බුදුරජාණන් වහන්සේගේ පුරුෂ ධම්ම සාරථි වූඅග්‍රගණේ ගුණය උපයෝගී කරගෙන ඒ බුදුරජාණන් වහන්සේගේ ධර්මයෙන් නොහික්මුණ අයව දමනය කරන්න පුළුවන්. නොහික්මුණ ඇත්තන්ව දමනය කිරීමට අග්‍ර වූ ඒ බුදුරජාණන් වහන්සේට අපගේ නමස්කාරය වේවා. ඒ උත්තම වූ ගුණයේ අනුහසින් වෛරය සංසිඳේවා, මෙත්සිත පැතිරේවා. මෛත්‍රියේ අනුහසින් මෙත්සිත පැතිරේවා.